Episode 2. මේ අපි දැන් දැන් මේ අපි දැන් ඔස්ට්‍රේලියාවට ඉතාමත් ළඟින් තමයි. ඉතාමත් ළඟින් ඉන්නේ. දැන් ගොඩබිමට පයින් හදන. සතුරු නෞකාවන් එනවද කියලා. මේ අපි සවි බුදු සඳහා කැමර වුණොත් එහෙම ඕගනයිස් කරන්න බාර ගන්න කවුද? බෝට් එක රෝල් වෙලා මැරුණොත් එහෙම. සුධීර සුධීර. කපිතාන් කොහෙටද රුවල හරවන්න ඕනේ? ඔස්ට්‍රේලියාව අපි ඉදිරියේ ඇති සමීප දසුන් සඳහා සුධීර වෙත යොමු කරන කැමරා. හැමෝම එක එක කතා කරපන්. Sorry. ඇත්තටම කිව්වොත් අපි දැන් මේ මෙල්බන් වලට ඉතාමත් ළඟින් ඉන්නේ. අපි දැන් මේ සතුරු නෞකාවන් හොයනවා. මොකද මේ අපි හොරෙන්න ගොඩ බාන්නේ. ඒ හින්දා මේ පොලිස් ආරක්ෂකයෝ ඉන්නවද කියලා බලනවා. දැන් මේ ෂේප් එකේ බහින්න. වෙරළ ආරක්ෂකයෙක් ඉන්නවා අතන. වෙරළ ආරක්ෂකයෙක් ඉන්න අතන කළු පාටයක් ඇඳගෙන තුවක්කුවක් ගන්න. ඒ වගේම මේ දැන් මේ රුවල පොඩ්ඩක් එහෙ මෙහෙ යනවා. පොඩ්ඩක් ඒ හින්දා මම පොඩ්ඩක් දෙනවා වෙන එක්කෙනෙක්ට මේ රුවල පොඩ්ඩක් බලා ගන්න. මේ මේ ඇටැක් එක දෙමු දරුවට. නෑ ඇතුළේ තියෙන්නේ. පස්සෙන් පස්සට. හරිද? උන් හිතන්නේ අපි මේ පොඩ්ඩක් මාව පෙන්නන්නකෝ මෙයාට කතා කරන්න. මේ බලන්න. මේ කුණාටු තියෙන මේ අවස්ථාවේ අපි පාසිකුඩ ඇවිල්ලා මේ ගන්න ෆන් එක. ඔයාලට පේනවා ඇති. සල්ලි වලට ගන්න බෑ මාත්‍ය. සල්ලි වලට ගන්න බෑ. අනිවාර්යෙන් පේනවා ඇති මේ පාසිකුඩා වෙරළ තීරය. කැරිම ලස්සනයි. මෙයාට පෙන්නමු අපි. නැවතිලා ඉන්න මේ හොටෙල් එක ඔක්කොම මෙයාට පෙන්නන්න. හොටෙල් එකම ආයි මේගොල්ලෝ ආවොත් තව බෝට් වලට යන්න පුළුවන්. අපේ හොටෙල් එක ඇත්තටම හොඳටම තියෙනවා. මේ අපි අද රෑ විතරයි මෙහෙ ඉන්නේ. ඊට පස්සේ යනවා. අර බලන්න ලොකු හොටෙල් එක. ඔව් ඔයාලත් ආවොත් ඔව් බලන් ඉන්න වෙරළ ආරක්ෂකයා බලන් ඉන්න. අර වෙරළ ආරක්ෂක ඉතාමත් මේ බෝට්ටුව ගිලෙන්න නොදී මේ මහත් අපේ අපිට මහත් මෙහෙවරක තියෙන අපිට පේන වතුර මේ බලන් වතුර විලක් තියෙනවා මචං. බෝට්ටු විලක් තියෙනවා. විලක් තියෙනවා. ඒ වගේම මේ බඩදරු අම්මලා දෙන්නෙකුත් ඉන්නවා. බඩදරු ඔව් ඇත්තටම කිව්වොත් පිස්සෙක් වගේ. පිස්සෙක් වගේ වතුර අයින් කරනවා. අපි පිස්සෙක් වගේ. පිස්සෙක් වගේ හෙමීගෙන ආව ලීක් එකක් තියෙනවා. මේ වතුර අරන් යනවා ඉතා වේගෙන්. දැන් මේ යන විදියට තව නොට් 10ක් ගිය ගමන් අපි ගිලිලා මැරෙනවා. ඔබට සතුටුයිද දැන්? පොඩ ඒ නිසා පෙන්නන්න. මැරෙන්න කලින් තමයි මේ වීඩියෝ අන්තිම වීඩියෝ එක මැරෙන්න කලින් ගන්න. එක්කෝ අපි මෙල්බන් වල ඉඳී නැත්තම් නැත්තම් ඉර ගෙවල්. මේ බෝට් එකේ අන්තිම වීඩියෝ එකේ ඉඳී. අපි දැනට අපෙන් සමු ගන්නවා. සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ. අපි නැවත ඕස්ට්‍රේලියාවේදී හමු වෙමු. ඔව් ජය වේවා. ජය ජය..